පවුඩර් එකක් කියපු ගමන් ඔයගොල්ලන්ගේ ඔළුවට එන දේවල් මොනවාද? මූණට දාන පවුඩර්, කැරම් බෝඩ් එකට දාන පවුඩර්, බල්ලන්ගේ මැක්කන්ට දාන පවුඩර්. හැබැයි කවදාවත් අහලා තියනවද ඔයගොල්ලන්ගේ කොණ්ඩෙට හොඳ වොලියුම් එකක් දෙන, හොඳ මැට් ෆිනිෂ් එකක් දෙන පවුඩර් එකක් ගැන? ඒ පවුඩර් එක තමයි hair mattifying volume powder. ඔයගොල්ලන් ආදරෙන් පිළිගන්නවා ෆැෂන් විත් දේව් YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ hair mattifying volume powder එකක් ගැන. මට හොඳ ෂෝ එකක් තියෙනවා ගොඩක් අය මේ ගැන අහලවත් නැහැ කියලා. ඉතින් වීඩියෝ එකේ තව විස්තර මේ ගැන කතා කරන්න කලින් ඔයගොල්ලෝ තාමත් ෆැෂන් විත් දේව් YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කෙනෙක් වෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ ගැන විස්තර ඔයගොල්ලන්ට දැනගන්න. හරි එහෙනම් දැන් අපි කතා කරමු hair mattifying volume powder එක ගැන. ඉතින් මේ hair volume powder එකක් කියන්නේ ඇත්තටම ඔයගලන්ගේ කොණ්ඩෙට volume එකක් සහ texture එකක් දෙන්න දෙයක්. සාමාන්‍යයෙන් ඔයාගේ කොණ්ඩේ ගොඩක් සිනිඳු නම් hair style එකක් දාගන්න manage කරගන්න ගොඩක් අමාරු නම් ඒ වගේම කොණ්ඩෙට volume එකක් දෙන්න අමාරු ඉක්මනටම පැත්තකට වැටෙන වගේ කොණ්ඩයක් නම් ඔයාට තියෙන්නේ අන්න ඒ වගේ කොණ්ඩ වලට ගැලපෙන විදියට හදපු දෙයක් තමයි මේ hair volume powder කියන්නේ. ඉතින් මේ product එක use කරන්න girl boys කියලා වෙනසක් නැහැ. දෙගොල්ලන්ටම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයගලන්ට බලන්න හිතෙන ඇති මොන වගේ powder එකක් ගැනද මේ මම කතා කරන්න කියලා. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහේ volume powder product එකක්. මේ product එකේ විස්තර ගැන මම ඔයගලන්ට පස්සේ කතා කරන්නම්. ඊට කලින් මම කතා කරන්නම් මොකක්ද මේ hair volume powder එකක් කියන්නේ, කොහොමද මේ දේ වැඩ කරන්නේ කියලා. hair volume powder එක ප්‍රධාන වශයෙන්ම අඩංගු වෙන දේ තමයි සිලිකා සයිලිලේට් කියන දේ. ඉතින් මේක තියෙන්නේ පුංචි rough particles විදිහට. පෙනුම ගත්තොත් හරියටම අපි මූණට use කරන powder එකක් වගේමයි. ඉතින් කොහොමද මේ powder එකකින් කොණ්ඩේට volume එකක් ලබා දෙන්නේ? ඒක සිද්ධ වෙන්නේ මෙන්න මේ විදිහට. සාමාන්‍ය සිනිඳු කොණ්ඩයක් තියෙන කෙනෙක්ගේ කොණ්ඩේ වැටෙන ප්‍රධානම හේතුව තමයි අපේ හිස් කබලෙන් හැම වෙලේම ශ්‍රාවය වෙන ඔයිල් වර්ග. ඉතින් මේ ඔයිල් වර්ග නිසා කොණ්ඩ ගස් එකිනෙකට ඇලෙනවා. ඉතින් මේ එකිනෙකට ඇල්ලලා තියෙන නිසා කොණ්ඩ ගස් වල බර වැඩි වෙනවා. ඉතින් මේ බර වැඩි වීම නිසා තමයි ඉක්මනටම කොණ්ඩේ වැටෙන්නේ. ඒකට හොඳ උදාහරණයක් තමයි ඕගොල්ලෝ ෂැම්පූ එකක් යූස් කරලා නෑවට පස්සේ ඕගොල්ලන්ගේ කොණ්ඩේ තියෙන ඔයිල් වර්ග ඉවත් වෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ කොණ්ඩේ ඩ්‍රයි කරගත්ත ගමන් ඕගොල්ලන්ට තේරෙනවා ඕගොල්ලන්ගේ කොණ්ඩේට හොඳ අප්‍රයිට් ස්ට්‍රෙන්ත් එකක් ඇවිල්ලා නැත්නම් කෙලින් තියෙනවා කියලා. හැබැයි පැය කාලක් පැය භාගයක් විතර යද්දී ආයෙමත් අර තෙල් වර්ග ශ්‍රාවය වෙන නිසා ඕගොල්ලන්ගේ කොණ්ඩේ ආයෙමත් වැටෙනවා. ඉතින් මේ සිලිකා සයිලිලේට් කියන rough particles වලින් ඕගොල්ලන්ගේ හිස් කබලෙන් ශ්‍රාවය වෙන කොණ්ඩ ගස් අතර තියෙන තෙල් උරා ගන්න එක තමයි කරන්නේ. එතකොට තවදුරටත් ඕගොල්ලන්ගේ කොණ්ඩ ගස් එකිනෙකට ඇලීම නවතිනවා. අනිත් දේ තමයි මේ rough particles ඕගොල්ලන්ගේ කොණ්ඩ ගස් අතරට වැටුණාට පස්සේ ඕගොල්ලන්ගේ කොණ්ඩ ගස් අතර ඇහිරෙනවා. ඒ හින්දා මේ කොණ්ඩ ගස් අතර තියෙන volume එක නැත්නම් ඕගොල්ලන්ගේ hair එකේ තියෙන volume එක වැඩි වෙනවා. ඉතින් මේ විදිහට මේ කොණ්ඩ ගස් අතර මේ rough particles තැන්පත් වුණාට පස්සේ ඕගොල්ලන්ගේ කොණ්ඩ ගස් එකිනෙකාට ඈතින් තියාගන්නවා. ඉතින් මේ ඈතින් තියාගන්න ඕගොල්ලන්ගේ කොණ්ඩේ ගොඩක් වොලියුම් එකක්, ගොඩක් බල්ක් එකක් තියෙන විදිහට තමයි පේන්නේ. අනිත් දේ තමයි මේ rough particles ඕගොල්ලන්ගේ කොණ්ඩේ වටේට කෝටින් එකක් විදිහට තියෙනවා. එතකොට සිද්ධ වෙන්නේ කොණ්ඩ ගස් එකිනෙකට ඇල්ල නැති වුණත් මේ rough particles මගින් ආසන්නයේ තියෙන කොණ්ඩ ගස් attach කරගන්නවා. ඒක හරියට අතේ දුරින් අල්ලන් ඉන්නවා වගේ. එතකොට ඉබේටම ඕගොල්ලන්ගේ කොණ්ඩේ තියෙන වොලියුම් එකත් වැඩි වෙනවා, බල්ක් එකත් වැඩි වෙනවා වගේම අප්‍රයිට් ස්ට්‍රෙන්ත් එක නැත්නම් කොණ්ඩේ කෙලින් කරලා තබා ගන්න ශක්තියකුත් ලබා දෙනවා. ඉතින් ඔන්න ඔය මෙකැනිසම්ස් ටික සිදු වුණාම තමයි ඕගොල්ලන්ගේ කොණ්ඩේට බල්ක් එකක් සහ හොඳ අප්‍රයිට් ස්ට්‍රෙන්ත් එකක් මේ වොලියුම් පවුඩර් එකෙන් ලැබෙන්නේ. හරියනම් දැන් අපි ගිහින් බලමු කොහොමද මේ hair volume powder එක use කරන්නේ, කොහොමද මේක අපේ කොණ්ඩේට apply කරගන්නේ කියලා. මේ ප්‍රොඩක්ට් එක ඇප්ලයි කරන්න කලින් මුලින්ම කරන්න ඕනේ දේ තමයි කොණ්ඩේ හොඳට ඩ්‍රයි කරගන්න එක. ඔයාලගේ කොණ්ඩේ පොඩ්ඩක් හරි වෙට් ගතියට තිබ්බොත් මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න බෑ. ඉතින් ටවල් ඩ්‍රයි කරනවා නම් ටවල් එකෙන් හොඳට කොණ්ඩේ පිහදාගෙන විනාඩි 5ක් 10ක් අතර ඉන්න ඕනේ කොණ්ඩේ හොඳටම ඩ්‍රයි වෙනකම්. බ්ලෝ ඩ්‍රයි කරනවා නම් එහෙම ඉන්න අවශ්‍යතාවයක් නැහැ. මට තියෙන ටිකක් වේවි ගොරෝසු කොණ්ඩයක්. ඒක බ්ලෝ ඩ්‍රයි කරගත්තාම මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඔයාලට පේනවා ඇති මේ පවුඩර් එකේ ලිඩ් එක ගැලවුවාම ප්ලස් මාක් එකක් විදිහට තමයි ඒකේ ඕපනින්ග්ස් තියෙන්නේ. ඒකෙන් පවුඩර් එක කොණ්ඩේට දැම්මොත් ඕනවටත් වඩා ගොඩක් පවුඩර් කොණ්ඩේට වැටෙනවා. ඒ නිසා මෙන්න මේ විදිහට ඕපනින්ග්ස් වලින් භාගයක් වැහෙන විදිහට ඇඟිල්ලෙන් තද කරගෙන ඇප්ලයි කරගන්නකොට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න ලේසි. ඇත්තටම බොහොම පොඩ්ඩක් තමයි මේකෙන් ඇප්ලයි කරගන්න ඕන කොණ්ඩේට. කොණ්ඩේට පවුඩර් එක දාලා ඇඟිලි වලින් කොණ්ඩේ අවශ්‍ය විදිහට සෙට් කරගන්න.
ඒ විදිහට ඇප්ලයි කරගත්තට පස්සේ ඔයාලට තේරෙනවා හෙයාර් ස්ප්‍රේ එකක් යූස් කරා වගේ කොණ්ඩේ අතරින් ඇඟිලි යවන්න අමාරු වෙනවා කියලා. ඔයාලට කෝම්බයක් යූස් කරලත් කොණ්ඩේ හදාගන්න පුළුවන්. ඔයාලට කොණ්ඩේ එක එක ස්ටයිල්ස් වලට හරින විදිහට චේන්ජ් කරගන්නත් පුළුවන්. හැබැයි ඉතින් ගොරෝසු කොණ්ඩයක් තියෙනවා නම් ඒ අයට නම් ටිකක් මේ වැඩේ අමාරුයි. මෙහෙම ස්ටයිල් වෙනස් කරන්න ගොඩක්ම ලේසි. ඔයාට තියෙන්නේ සිනිඳු කොණ්ඩයක් නම්. ඒ විදිහට සිනිඳු කොණ්ඩයක් තියෙනවා නම් ඔයාට දාගන්න ස්ටයිල් ඕන තරම් තියෙනවා. අනෙක් විදිහ තමයි මගේ කලින් වීඩියෝ වල ඔයාලට කියලා තියෙන විදිහට බ්ලෝ ඩ්‍රයි එක යූස් කරලා ඔයාලට කැමති හේර් ස්ටයිල් එකක් මුලින්ම කොණ්ඩේට ඇප්ලයි කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකට මේ වොලියුම් පවුඩර් එක ඇප්ලයි කරගන්න. එහෙම යූස් කළොත් ඔයාලගේ හෙයාර් ස්ටයිල් එකේ ෆිනිෂ් එක තවත් පර්ෆෙක්ට් වෙනවා වගේම තවත් ලස්සනට තියෙනවා. ඔයාලටම පේනවා ඇති මේ විදිහට බ්ලෝ ඩ්‍රයි එක යූස් කරලා මුලින්ම කොණ්ඩේ සෙට් කරගෙන ඊළඟට වොලියුම් පවුඩර් එක ඇප්ලයි කරාට පස්සේ කොණ්ඩේ තියෙන විදිහ මෙන්න මේ විදිහට තමයි ෆයිනල් අපියරන්ස් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න විදිහට ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට හිතා ගන්නවත් බැරි hair volume එකක් මේ product එක use කරලා ලබා ගන්න. හැබැයි ඉතින් හැම දෙයකම වගේ මේක භාවිතා කිරීමේදී වාසි සහ අවාසි කියලා දෙපැත්තක් තියෙනවා. ප්‍රධානම වාසි විදිහට මම දකින්නේ ඔයගලන්ගේ කොණ්ඩේට හොඳ වොලියුම් එකක් ලබා දෙන එක. අනිත් එක තමයි ඔයගලන්ගේ කොණ්ඩේට හොඳ හෝල්ඩර් එකක් ලබා දෙන එක. ඒ වගේම හොඳට ඔයගලන්ගේ කොණ්ඩේ ඔයගලන්ටම මැනේජ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එක යූස් කරාට පස්සේ Tamanට කැමති හේර් ස්ටයිල් එක Tamanට කැමති විදිහට හදා ගන්න පුළුවන්. මැනේජබිලිටි කියන එකෙන් මම අදහස් කරන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ජෙල් එකක් හේර් ස්ප්‍රේ එකක් වගේ දෙයක් යූස් කරොත් එහෙම ඒක යූස් කරාට පස්සේ ආයි ඔයගලන්ගේ කොණ්ඩේ Taman කැමති විදිහට වෙනස් කරගන්න බෑ. මොකද ඒ ප්‍රොඩක්ට් ඔයගලන්ගේ කොණ්ඩේට ෆර්ම් හෝල්ඩර් එකක් ලබා දෙනවා. ඒ කියන්නේ නිකන් ගල් වෙලා වගේ තියෙන්නේ. හැබැයි මේ hair volume powder එක use කරාට පස්සේ ඔයාලට කැමති වෙලාවක ඔයාලට ඕන විදිහට ආයිමත් මේ hair style එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ product එක use කරාම කාටවත් හොයාගන්න බෑ ඔයා hair product එකක් use කරලා තියෙන්නේ කියලා. මේ product එකෙන් ඕගලන්ට හම්බෙන්නේ matte look එකක්. ඒ කියන්නේ කිසිම product එකක් use කරේ නැහැ වගේ look එකක් තමයි. නැත්නම් fresh look එකක් තමයි ඔයගලන්ට ලැබෙන්නේ. ඉතින් මේක use කරන එකේ අවාසි විදිහට ඉන්නේ මේකේ සාමාන්‍යයෙන් fragrance එකක් අඩංගු වෙලා නැහැ. අනිත් දේ තමයි ඔයා සාමාන්‍යයෙන් කැමති ඔයාගේ hair style එක shiny look එකක් එක්ක තියෙන දෙයක් නම් මේ product එක හරියන්නේ නැහැ. මොකද මේකෙන් shiny look එකක් ලැබෙන්නේ නැහැ. මේකෙන් එන්නේ matte look එකක්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි මේ product එකේ වාසි සහ අවාසි විදියට තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම කලින් පොරොන්දු වුණා මේ product එක ගැන මම පස්සේ කතා කරනවා කියලා. මේ product එකේ නම Oasis Plus. ඉතින් මේ product එක නිෂ්පාදනය කරන brand එක නම් ටිකක් කියව ගන්න අමාරු අමුතු නමක් තියෙනවා. මෙන්න මේක තමයි නම. මම තප්පර 3ක් දෙනවා ඔයගොල්ලන්ට කියවන්න try කරන්න. කාලය අවසానයි. මේක ප්‍රොනවුන්ස් කරන්නේ schwarzkopf කියලා. ඉතින් schwarzkopf කියන්නේ ලෝකයේ තියෙන hair care products වලට ගොඩක් ජනප්‍රිය brand එකක්. ඉතින් මම මේ product එක ගැන කතා කරද්දී ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් මම මේ කොහෙන් හරි හොයාගත්ත product එකක් ගැන තමයි මේ මිනිස්සයා මේ කතා කරන්නේ කියලා. නැහැ, ඇත්තටම schwarzkopf hair volumizing powder කියන එක ලෝකයේ top 10 list එකේ නැත්තම් හොඳම hair volumizing powder 10 අතරේ තියෙන product එකක්. ඉතින් මේ බ්‍රෑන්ඩ් එකේ hair volume powder එකම ඔයගලන්ට ලංකාවෙන් හොයාගන්න පුළුවන් කියලා මට සහතික කරන්න බෑ. මොකද මම ඒ ගැන දැනුවත්භාවයක් නැති නිසා. හැබැයි ඔයගලන්ට cosmetic shop වලින් නැත්නම් කොළඹ ආසන්නයේ තියෙන shops වලින් අනිවාර්යෙන් මොනම බ්‍රෑන්ඩ් එකකට හරි අයිති hair volume powder එකක් ඔයගලන්ට හොයාගන්න පුළුවන් වෙයි කියන එකට මට ෂුවර් කරලා කියන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ අර වගේ top list එකක් අරගෙන ඒ list එකේ තියෙන බ්‍රෑන්ඩ් එකක් eBay එකේ තියෙනවද කියලා හොයලා බලලා ඒ product එක eBay කරගන්න එක. ඉතින් ඔයගලන්ට සාමාන්‍යයෙන් සති 3ක් විතර ඉවසන් ඉන්න පුළුවන් නම් මං හිතන්නේ eBay කරගන්න එක ගොඩක් ඇඟට ගුණ හොඳ විශ්වාසයක් තියන්න පුළුවන් ක්‍රමයක් කියලා.
ඉතින් මේ ප්‍රොඩක්ට් එකට මට ගියේ රුපියල් 2200ක් වගේ ගාණක්. ඉතින් මම මේ ප්‍රොඩක්ට් එක ඕඩර් කරලා දවස් 13ක් වගේ කෙටි කාලයක් ඇතුළතම මට මේ ප්‍රොඩක්ට් එක ගෙදරටම ආවා. ඉතින් ඕගලන්ට මේ ප්‍රොඩක්ට් එකම ඕන නම් eBay එකේ සර්ච් කරන්න නැත්නම් පල්ලෙහා description එකේ දාලා තියෙනවා මම මේ ගත්ත ප්‍රොඩක්ට් එකේ link එක. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි මට මේ වීඩියෝ එකෙන් ඕගොල්ලොත් එක්ක කතා කරන්න උවමනා වෙලා තිබ්බේ. දැනගෙන ඉඳපු නැති ගොඩක් දේවල් ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දැනගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඕගලන්ට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් උදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම ඕගලන්ට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මතක ඇතුව like එකක් දාන්න. ඒ වගේම මම වීඩියෝ එකේ මුලදීම මතක් කරා වගේ ඕගොල්ලෝ තාම fashion with dev YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනට subscriber කෙනෙක් වෙන්න. එතකොට ඕගලන්ට පුළුවන් මේ වගේ fashion related දේවල් ගැන කතා කරන වීඩියෝ එකක් මම YouTube එකට upload කරපු ගමන් ඒ විස්තර දැනගන්න. ඒ වගේම පල්ලෙහා description එකේ දාලා තියෙනවා මගේ fashion with dev Facebook page එකේ link එක සහ fashion with dev Instagram profile එකේ link එක. ඉතින් ඕගලන්ට ඒවා හරහා ගිහිල්ලා බලන්න පුළුවන් මම අලුතින්ම දාන videos වල updates. ඉතින් එහෙනම් තවත් මේ වගේ fashion related video එකකින් ඕගලන් ඉක්මනට හම්බෙලා අදහසින් මම දැනට ඕගලන්ගෙන් සමුගන්නවා. fashion with dev ලංකාවේ first main fashion channel එක. ඕගලන්ට good luck.